You are warmly welcome to my channel English with Nuraj. අද මම ඔයාලට උගන්වන්නේ මින් හිටියා. මින් හිටියා. යමක් කරමින් හිටියා. අතීතයේ යමක් කරමින් හිටියා. පාඩම් කරමින් හිටියා. වැඩ කරමින් හිටියා. අතු ගාමින් හිටියා. කමින් හිටියා. යමක් කරමින් හිටියා. මින් හිටියා. පීනමින් හිටියා. බලමින් හිටියා. නරඹමින් හිටියා. හමුවෙමින් හිටියා. මින් ක්‍රියාව කොහොමද භාවිතා කරන්නේ? එදිනෙදා ජීවිතයේ කතාවලදී කොහොමද අපි භාවිතා කරන්නේ මින් ක්‍රියාව? was එක ක්‍රියාපදයේ ing යොදනවා. එහෙම නැත්නම් were එක ක්‍රියාපදයක ing form එක යොදනවා. am is වලින් දැන් කියනවා අපි am is වල තේරුම ඉන්නවා තියනවා වෙනවා. ඉන්නවා තියනවා වෙනවා. ඉන්නවා තියනවා වෙනවා. එහෙනම් was වල තේරුම ඉන්නවා නම් හිටියා, තියනවා නම් තිබුණා, වෙනවා නම් වුණා. was කියන තේරුම එන්නේ am is වල අතීත ස්වරූපය. am is වල අතීත ස්වරූපය was. එහෙනම් was සමග යම්කිසි ක්‍රියාපදයක ing යෙදීමෙන් ඔබට පුළුවන් යමක් කරමින් මින් හිටියා කියන අතීත ස්වරූපය අතීත හඬ යොදා ගන්න. මම කමින් හිටියා, මම නාමින් හිටියා, මම අතුගාමින් හිටියා, මම ලියමින් හිටියා, මම පාඩම් කරමින් හිටියා. වැනි අදහස් ඔබට ඉංග්‍රීසියේදී යොදා ගන්න විදිය මම මේ පාඩමෙන් ඔබට කියා දෙනවා. ඔබට මෙහිදී was යොදා ගන්න පුළුවන් ක්‍රියාපදයේ ing සමග were යොදා ගන්න පුළුවන් ක්‍රියාපදයේ ing සමග. ඔබ was යොදාගත යුත්තේ I සමග was යොදාගත යුතුයි, he සමග was යොදාගත යුතුයි, she සමග was යොදාගත යුතුයි, ඒක වචන නාම පදයක් සමග was යොදාගත යුතුයි, plural noun එකක් සමග were යොදාගත යුතුයි, we එක්ක were යොදාගත යුතුයි, you එක්ක were යොදාගත යුතුයි, they එක්ක were යොදාගත යුතුයි. එතකොට මම යමක් කරමින් හිටියා සෑම විටක පවසන්නේ ඔබ පැවසිය යුතු වන්නේ I was. මම කමින් හිටියා, I was eating. මෙන්න මේ අවස්ථාවේදී ඔබ යොදාගත යුතු වන්නේ ක්‍රියාපදයක ing ස්වරූපයයි. මම කමින් හිටියා. was වලින් තේරුම හිටියා, තිබුණා, වුණා. මෙහිදී ඔබ අදහස ගන්නේ I was eating. මම කමින් හිටියා. මම බොමින් හිටියා. I was drinking. මම අතුගාමින් හිටියා. I was sweeping. මම නාමින් හිටියා. I was bathing. මම ලියමින් හිටියා. I was writing. මම කියවමින් හිටියා. I was reading. මම හමුවෙමින් හිටියා. I was meeting. මම කතා කරමින් හිටියා. I was chatting. ඔබ මෙහිදී කළ යුතු වන්නේ was සමගින් හෝ were සමගින් ක්‍රියාපදයක ing ස්වරූපයේ යෙදීමයි. එතනදී ඔබට අදහසක් එනවා මම යමක් කරමින් හිටියා. මම පොතක් කියවමින් හිටියා. I was reading a book. මම newspaper එක කියවමින් හිටියා. I was reading a newspaper. මම English movie එකක් නරඹමින් හිටියා. I was watching an English movie. මම යාළුවොත් එක්ක සෙල්ලම් කරමින් හිටියා. I was playing with my friends. මම ලියමින් හිටියා. I was writing. මම පිළිතුරු දෙමින් හිටියා. I was answering. මම පිරිසිදු කරමින් හිටියා. I was cleaning. මම වැඩ කරමින් හිටියා. I was working. මෙන්න මෙවැනි වාක්‍ය ඔබට යොදා ගන්න පුළුවන් I, he, she, it සමගින් was යොදනවා, ක්‍රියාපදයේ ing යොදනවා. we, you, they සමගින් were යොදනවා, ක්‍රියාපදයේ ing යොදනවා. ඒගොල්ලෝ නාමින් හිටියා. they were bathing. ඒගොල්ලෝ පීනමින් හිටියා. they were swimming. ඒගොල්ලෝ සෙල්ලම් කරමින් හිටියා. they were playing. ඒගොල්ලෝ කෑගසමින් සිටියා. they were shouting. ඒගොල්ලෝ වනමින් හිටියා. they were crying. ඔබ ක්‍රියාපදය ing form එක සමග I සමග was භාවිතා කරන්න, he සමග was භාවිතා කරන්න, she සමග was භාවිතා කරන්න, it සමග was භාවිතා කරන්න, mother, father, brother තනි පුද්ගල නාම පද සඳහා was භාවිතා කරන්න, we සමග were භාවිතා කරන්න, you සමග were භාවිතා කරන්න, they සමග were භාවිතා කරන්න,
plural pronouns සමගින් verb භාවිතා කරන්න. verb භාවිතා කරලා ක්‍රියාපදයේ ඔබ ing ස්වරූපයෙන් තැබිය යුතුයි. එහිදී ඔබට තේරුමක් එනවා මම අතීතයේ යමක් කරමින් හිටියා. මම TV බලමින් හිටියා. I was watching TV. මම රේඩියෝ එකට ඇහුම්කන් දෙමින් හිටියා. I was listening to the radio. මම පියානෝව ප්ලේ කරමින් හිටියා. I was playing the piano. මම යාළුවෝ සමග කතා කරමින් හිටියා. I was calling to my friend. මෙන්න මෙවැනි ආකාරයේ ඔබට අතීතයේ යමක් කරමින් හිටියා යන අදහසක් ප්‍රකාශ කරමින්දී ඔබ කළ යුතු වන්නේ was වල සමග ක්‍රියාපදයේ ing යෙදීමයි. ඔබට පුළුවන් මෙවැනි ආකාරයේ sentences හදමින් මේ sentences කතා බහට එදිනදා ජීවිතය තුළ කතා බහේදී යොදා ගන්න. ඔබට පුළුවන් මේ කතාව ඕන නම් දික් කරගන්න. මගේ තාත්තා ගෙදර එනකොට කොට විට කියන අදහස වෙන් වලින් ගන්නවා. තාත්තා ගෙදර එනකොට අපි TV බලමින් හිටියා. තාත්තා ගෙදර එනකොට තාත්තා ගෙදර ආවේ අතීතේ අපි TV බලමින් හිටියා. ඒකත් අතීත ස්වරූපයෙන් යමක් කරමින් හිටියා. දැන් මේ පද දෙක මේ වාක්‍ය දෙක අපිට පුළුවන් මේ වෙන් එක කෙනල්ලා ජොයින් කරලා අපිට පුළුවන් කතා බහට යොදාගෙන දිග වැකි කතා කරන්න. තාත්තා ගෙදර එනකොට දැන් අපි කියනවා තාත්තා ගෙදර ආවා father came home. තාත්තා ගෙදර ආවා father came home. තාත්තා ගෙදර එනකොට when father came home. අපි TV බලමින් හිටියා. අපි නම් අපිත් එක්ක යොදන්න පුළුවන් we were මොනවද කරේ බලමින් නරඹනවා කියන ක්‍රියාපදය ing කර තැබිය යුතුයි. නරඹනවට කියනවා watch. දැන් මෙතනදී watch යෙදිය නොහැකි. එහෙනම් අපි යොදන්න ඕන watching. we were watching TV. එතකොට අදහසක් එනවා තාත්තා ගෙදර එනකොට when father came home we were watching TV. අපි TV බලමින් හිටියා. අපිට පුළුවන් මෙන්න මේ ආකාරයේ වාක්‍ය ගොඩනගන්න. දැන් අපිට පුළුවන් කියන්න ගුරුතුමා පන්තියට එනකොට කොට විට වෙන් වලින් ගන්නවා. කොට විට වෙන් වලින් අරගන්නවා. ගුරුතුමා පන්තියට එනකොට when the teacher came to the class. අපි අතුගාමින් හිටියා. we were sweeping the classroom. අපි වී වලින් ගන්නවා. හිටියා ගොඩක් නිසා වර් දානවා. ගාමින් කියන ක්‍රියාපදය ගන්නවා. we were sweeping the classroom. අපි පන්ති අතුගාමින් හිටියා. ඔබට පුළුවන් මෙන්න මෙවැනි ආකාරයේ දිග sentences කතා කරන්න. තාත්තා එන විට සහෝදරයා එන විට ගුරුතුමා එන විට අපි යමක් කරමින් හිටියා. යමක් කරමින් හිටියා කියන මේ ක්‍රියාපද වල අතීත ස්වරූපය අතීතයේ යමක් කරමින් හිටියා යන ස්වරූපය යොදමින් ඔබට පුළුවන් ඔබට යහළුවෝ සමග කතා කරලා මෙන්න මෙවැනි ආකාරයේ පුහුණු වීම තුළින් ඔබගේ ඉංග්‍රීසි දැනුම වැඩි දියුණු කරගන්න. මම ගුරුතුමා පන්තියට එනකොට when the teacher came to the class මම රචනාවක් ලියමින් හිටියා. I was writing an essay. මෙන්න මෙවැනි ආකාරයේ ඔබ යමක් අතීතය තුල කරමින් හිටියා යන වාක්‍ය මෙන්න මේ ක්‍රම ඔස්සේ හොඳින් සාදමින් පුහුණු වෙලා ඔබ එදිනෙදා ජීවිතය තුළ යහළුවෝ සමග කතා කරන විට යමක් ලියන විට උපයෝගී කරගනිමින් ඔබගේ ඉංග්‍රීසි දැනුම මෙවැනි වීඩියෝ බලමින් නරඹමින් ඔබගේ ඉංග්‍රීසි දැනුම වැඩි කරගන්න කියලා මම ඔබට යෝජනා කරනවා. English with Nuraj සමගින් මෙවැනි වීඩියෝ නරඹමින් ඔබට පුළුවන් ඉංග්‍රීසි භාවිතය පුහුණු වෙන්න. මේ අපේ 14 වෙනි වීඩියෝ එක අපි මීට කලින් වීඩියෝ 13ක් ඉදිරිපත් කරලා තියෙනවා. ඔබට පුළුවන් ඒ වීඩියෝ නරඹමින් මෙවැනි වීඩියෝ නරඹමින් ඔබට පුළුවන් ඔබගේ ඉංග්‍රීසි දැනුම වැඩි කරගන්න. අපි අද සුපුරුදු පරිදි මේ පාඩමින් ඔබගෙන් සමුගන්නවා. මම නුරාජ් සමන්ත කුලතිලක English with Nuraj සමගින් අපි ආයෙත් අලුත් පාඩමකින් ආයෙත් නැවත
මුණ ගැසමු. ඔබට සුබ දවසක්. Have a nice day.